ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. මම අදත් මම රෙසිපි එකක් ගෙන ආවා. ඒ තමයි butter chicken. butter chicken කිව්වම පස්සේ අද ගොඩාක් වෙස්ටර්න් රටවල් වලට හරි ප්‍රසිද්ධ කෑමක්. ඒක ඇත්තටම අයිතිය තියෙන්නේ ඉන්දියානු ආහාරයක් හැටියට. නමුත් ඒක ගොඩක් පොඩි ළමයි ඊළඟට විදේශීය රටවල ගොඩාක් අය හරි ආසයි. ඒ වගේම අපිත් හරි ආසයි. ඒකට කරන්නේ ගොඩක් දැවිල්ල නෙවෙයි හදන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඉන්දියානු ආපන ශාලාවකට ගියොත් ඔයගොල්ලන්ට මෙන්න මේ බටර් චිකන් කියන එක රස විඳින්න පුළුවන්. ඉතින් ඒ වෙනුවට මම අද ඔයගොල්ලන්ට කියලා දෙනවා ගෙදර ඉඳගෙන මෙන්න මේ තමන් ගෙදර ඉඳගෙන කොහොමද මේ බටර් චිකන් එක තනියම හදාගන්නේ කියලා. අපි බලමු. ඒ හරි ලේසි. මම කියලා දෙන්නම් කොහොමද කරන්නේ කියලා. ඉතින් මෙතන තියෙනවා බෝන්ලස් චිකන්. ඒ කියන්නේ මේ කටු නැති චිකන් තියෙනවා අරගෙන ඒක පොඩියට මේ සයිස් එකට අඟලේ වගේ කෑලි වලට කපාගෙන තියෙන්නේ. කපලා හොඳට හොදලා ගන්න. ඊළඟට මේක හදන විදි කීපෙකුත් තියෙනවා. නමුත් මම නිතර මම වැඩ කරන කාලේ මේ වැඩ කරපු රෙස්ටුරන්ට් වල වැඩ කර විදියට තමයි හදපු විදියට මම ඔයාලට අද කියලා දෙන්නේ හදන විදිය. ඉතින් ඒකට අපිට අවශ්‍ය වෙන මුලින්ම ජින්ජර් ගාලික්. ගාලික් මේ විදියට ටේබල් ස්පූන් එකක් අවශ්‍ය වෙනවා. ඊළඟට ජින්ජර්ත් ඒ වගේම ටේබල් ස්පූන් එකක්. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා curry powder. ඒ කියන්නේ දැන් මේකට ඇත්තටම ඔයගොල්ලෝ ගරම් මසාලා දාන්න පුළුවන්. නමුත් ඒක හැම අපේ ශ්‍රී ලාංකික ගෙවල් වල ගරම් මසාලා නිතර නැති නිසා ඒ නිසා මම ඔයගොල්ලන්ගේ ගෙදර තියෙන මේ raw curry powder එක ටේබල් ස්පූන් එකක් මේ විදිහට මම දානවා. ඊළඟට chili powder. ඒ වගේම දාන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට paprika powder පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකෙදි මෙච්චරයි දාන්නේ. ඊට එහා දාන්න එපා. ඊළඟට මේකේ පාට ගන්න මම පාවිච්චි කරනවා තන්දුරි කල එක. ඒක හරි පරිස්සමෙන් පාවිච්චි කරන්න ඕන කරන පේන ඇති මේ තන්දුරි කල එක. ඒකට ඒකෙන් ටීස්පූන් භාගයක්. ගොඩාක් පාට කරගන්න එක හරි සැරයි. නමුත් අතේ ගා ගන්න එපා. හරි පරිස්සමෙන් පාවිච්චි කරන්න ඒක පාවිච්චි කරනකොට. ඊළඟට ඒ වගේම තමයි ලුණු ටේබල් ස්පූන් එකක් මේ විදිහට. ඊට පස්සේ ඔයිල් ටේබල් ස්පූන් එකක් අරගන්න. ඒ අරගෙන මේක හොඳට අපි කවලම් කරන්න ඕනේ. ඒ කවලම් කරලා පැය භාගයක් විතර තියලා තමයි මේක හදන්න ඕනේ. මේ විදිහට හොඳට කවලම් කරගන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ පාට ආවා. මොකද අපි පාට දාපු නිසා. ඔයගොල්ලන්ට මේ තන්දුරි කාලයක නැත්තම් ඔයගොල්ලන්ට පැප්‍රිකා පවුඩර් පාවිච්චි කරන්න පුළුවන්. මේ වලපෙන් පිනුමාවද? ඒක නිසා ඒක මේ පැප්‍රිකා පවුඩර් පාවිච්චි කරන්න පුළුවන්. කාලයක නැත්තම්. ඉතින් මේක දැන් මේ විදිහට හදලා අපි පැය භාගයක් විතර ෆ්‍රිජ් එකේ තියලා ඊට පස්සේ මම කියලා දෙන්න ඉතුරු ටික කරන්නේ කොහොමද කියලා. ඉතින් දැන් අපි පැය භාගයක් ගියා. මම ලෑස්ති කරලා තියෙන්නේ දැන් මේක පැය භාගයකට පස්සේ. දැන් මම මේ වගේ හට්ටියක් ලිපේ තියාගෙන දැන් මේ විදිහට තෙල් ටික දාගන්නවා. ඉතින් මේ වගේ ටේබල් ස්පූන් 3ක් විතර තෙල් මේ විදිහට දානවා. දාලි වල හොඳ රත් වෙන්න මේක හොඳ රත් වෙලා තියෙන තනික හට්ටිය. ඊට පස්සේ අපි දැන් චිකන් එක මේ විදිහට දාගමු. මේක හොඳට කුක් කරගන්න ඕන. මේක 80ක් විතර කුක් වෙන ගානට අපි මේක කරගන්න ඕනේ. මේක ඔයගොල්ලන්ට මේ විදිහට දැන් oven එකක් තියෙනවා මේක oven එකෙත් කුක් කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් අපිට දැන් මේ විදිහට මේක හදන ගමන් ඕනනම් මේක මේ පොඩ්ඩක් අපි lid එකකින් වහලා ටිකක් කුක් කරගන්න පුළුවන්. ඉතින් මම මේ වගේ විනාඩි 5ක් විතර මේ වගේ වහලා කුක් කරනවා. අපි බලමු ඇරලා දැන් කොහොමද ඒක අත්ති කියලා. මේ තියෙන හොඳට ඇදලා තියෙන්නේ. දැන් මොකද අපිට බලා ගන්න පුළුවන් මේක ඇත්තටම මේ කුක්ලාද කියලා. ඒක ඇනලා බලන්න. මේ තියෙන්නේ මේ දැන් කුක් වෙලා තියෙන්නේ. ඉතින් හොඳයි. දැන් මේක මේ විදිහටම ගින්දර ඕෆ් කරලා අපි මේ කෑලි ටික මම එළියට ගන්නවා. අරගෙන මම ඊළඟට කියලා දෙන්නම්. ඊළඟ අපි සෝස් එක හදාගන්න කොහොමද. ඉතින් පොප් කරා. ඊපස්සේ මේ වගේ බෝවා භාජනයකට මේක ඉස්සෙල්ලා අපි අයින් කරගන්න. පොඩි ගතිය තියුණා කමක් නැහැ. ඒ තියෙන්නේ චිකන් කෑලි ටික විතරක් අපි අයින් කරගමු මේ විදිහට. ඊළඟට අපිට සෝස් එක හදා ගන්න ඕන. ඉතින් ඒකට අපිට අවශ්‍ය වෙනවා කජු අවශ්‍ය වෙනවා. කජු ග්‍රෑම් 100ක්. ඊළඟට මෙතන ගාලික් තියෙනවා. ඒකෙත් අපි ටේබල් ස්පූන් එකක්. ඊළඟට ටොමැටෝ. ඉතින් ටොමැටෝ මෙතන තියෙන හොඳ රයිප් ටොමැටෝ තියෙනවා. මෙතන ග්‍රෑම් 500ක් තියෙනවා. ඉතින් මම මේක කපාගෙන තියෙන හීනියට. ඊළඟට එහෙම නැත්නම් අපිට ටින් ටොමැටෝ ගන්න පුළුවන්. ඉතින් ඒකත් අරගෙන මේ මම හදන ක්‍රමයටම හදා ගන්න පුළුවන්. ඊළඟට ලුණු තියෙනවනේ. ලුණු හොඳට හීනියට කපාගත්ත.
ඊළඟට දැන් බටර් චිකන් නම් ඉතින් අනිවාර්යෙන් බටර් තියෙන්න ඕනේ. ඉතින් මෙතන බටර් තියෙනවා ග්‍රෑම් 150ක් 200ක් වුණත් කමන්නේ දාන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ගොඩක් දාන්න තරම් ඒක රස වැඩි වෙනවා. ඊළඟට ඔයගොල්ලෝ මෙතන තියෙනවා මේ උළුහාල් කොළ. එතකොට අපි මේ කියන මෙති කියලා ඉන්දියාවේ. ඉතින් මේ මෙති වේලපු මෙති එක තියෙනවා. ඉතින් ඒක තමයි ඇත්තටම හොඳ සුවඳ තියෙන්නේ. අතුන් ෆ්‍රෙෂ් එකක් තියෙනවා. ඊට වඩා හොඳයි මේ වේලිච්ච එක ගන්න පුළුවන්. ගොඩක් ඉන්දියානු කඩවල් වලින් මේක ගන්න පුළුවන් මෙති එක. ඉතින් මේක අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා මේකට. ලුණු තියෙනවා. ඊළඟට chicken cream. ඉතින් මෙතන chicken cream එක තියෙනවා. ඉතින් ඒකත් අපිට අවශ්‍ය වෙනවා මේකටම. ඊළඟට අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් මේ හට්ටිය තමයි කලින් මම අර චිකන් හදාගත්ත හට්ටිය. ඒකෙම තියෙනවා ඉස්ම ගතිය, හොදි ගතිය, ඊළඟට තෙල් ගතිය ඔක්කොම තියෙනවා. ඉතින් ඒකටම තමයි මම මේ ඔක්කොම දාගන්නේ. ටොමැටෝ මේ විදිහට දාගන්න. ඊළඟට ලුණු මේ විදිහටම දාගන්න. ඉතින් මේක අපිට තියෙන හම්බ ගන්න මේක. තැම්බිලා ඊට පස්සේ අපි මේක මැෂින් එකට දාලා මේක හොඳට බ්ලෙන්ඩ් අපි මේ ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. නැත්නම් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ගින්දර වැඩි කරලා මේ විදිහට කජු ටිකක් දැම්මා. ඊළඟට මෙති කොළ තියෙනවා. මෙති ටික මේ විදිහට දාලා මේක තම්බ ගන්න. ඉතින් මේක මම පෙන්නන්න මේක තැම්බුණාන් පස්සේ මේකේ වතුර ගතියත් එක්ක එන්නේ. ඊට පස්සේ මේක නිවෙන්න ඇරලා අපි බ්ලෙන්ඩ් එක දාලා අපි හොඳට ග්‍රයින්ඩ් කරගමු. ඉතින් මේක හොඳට කවලම් කරලා මේක සාමාන්‍යයෙන් ගින්දර ගොඩාක් වැඩි කරගන්න එපා. මධ්‍යම ගින්නෙන් මේක වහලා තැම්බෙන්න අරින්න. ඉතින් තැම්බුණාන් පස්සේ මේක හොඳට වතුර ගතිය එනවා. ඊට පස්සේ නිවෙන්න ඇරලා අපි මේක ග්‍රයින්ඩ් කරගන්නවා. ටිකක් බලමු කොහොමද මේක තැම්බිලි තියෙන ප්‍රමාණය. තියෙන්නේ හොඳට තැම්බිලා තියෙන්නේ. අපිට පේන්නේ නැති වතුර ගතියක් ඇවිල්ලා තියෙන්නේ. දැන් මේක මම පොඩ්ඩක් එකපාරට බ්ලෙන්ඩ් එකකට දාන්න බෑ මේ රස්නේ පිට. ඒ නිසා පොඩ්ඩක් නිවෙන්න ඇරලා අපි බ්ලෙන්ඩ් එකට දාලා මේක ඔක්කොම හොඳට ග්‍රයින්ඩ් කරගමු. එතකොට මේක හොඳ පියුරියක් වගේ එන්න ඕනේ. සමහර විට ඔයගොල්ලෝ ටිකක් මම මේ කියන්නේ වෙන්න පුළුවන් දේවල්. නමුත් ඔයගොල්ලන්ට සමහර මේක හිඳුනොත් වතුර මදි වෙලා ඔයගොල්ලෝ මේකට වතුර ටිකක් දාගන්න. වතුර ටිකක් දාලා මේ තියෙන තත්ත්වයේ දියාරු ගතිය ගේන්න. මොකද ඒකට නැත්තම් මේ අපිට බ්ලෙන්ඩ් කරගන්න බැරි වෙනවා. ඉතින් මම මේකට මේ ග්‍රයින්ඩ් එකට දැන් දාන්න හදන්නේ මේක ග්‍රයින්ඩ් කරගන්න. ඉතින් මේ විදිහට මේ වගේ දානකොට මතක තියාගන්න ගොඩාක් පිරෙන දාන්න එපා. ඉතින් මේ වගේ භාගයක් ප්‍රමාණය දාන්න. දාලා මේක හොඳට ක්ලීන් කරලා. ඉතින් බලමු මේකේ තත්ත්වය. ඉතින් මේ විදිහට මේ හොඳට සෝස් එකක් වගේ හැදිලා තියෙන්නේ. ඉතින් මේක ඔයගලන්ට පෙරා ගන්නත් පුළුවන් නැත්නම් මේ විදිහට දාන්නත් පුළුවන්. ඒක කිසි ගැටලුවක් නැහැ. මම නම් මේ විදිහටම දානවා. මේ වගේ තියෙනවා. ඉතින් මේ තමයි අර කලින් හේ හට්ටියම තමයි. නමුත් මේ හට්ටියම තමයි මේක දැන් දාන්නේ. නැත්නම් හට්ටි හොදෝද ඉන්න අවශ්‍ය නැහැ. ඒකටම තමයි අර අපි බ්ලෙන්ඩ් කරගත්ත අපේ මිශ්‍රණය දාන්නේ. ඉතින් මේක ඊට පස්සේ මද ගින්නෙන් මේක හොඳට මේ රත් කරගන්න. දැන් මෙතෙන්ටදී අපි එකතු කරනවා මේ බටර් ටික. මේ තියෙන බටර්. ඔයගලන්ට බටර් නැත්තම් මාජරින් දාන්න පුළුවන්. ඉතින් නමුත් බටර් චිකන් කියලා කිව්වහම හැමෝම බලාපොරොත්තු වෙන එකේ බටර් ඇතේ කියලා. ඒක නැත් ඔයගොල්ලෝ හිතලා බලන්න. මේ විදිහට. යා. ඊට පස්සේ මේක හොඳට මෙල්ට් වෙනවා. ඊළඟට අපිට මේකට එකතු කරන්න ඕන සීනි ටේබල් ස්පූන් දෙකක් මේ විදිහට එකතු කරන්න යතරෙම. දැන් මේක මේ විදිහට හිමීට මේ සෝ එකේ කුක් වෙන්න ආරින්න. ඉතින් මේගොල්ලන්ට පේන්නේ නැති බටර් එක දිය වුණා. දැන් මම එකතු කරනවා අර මම ඔයගොල්ලන්ට කියපු chicken cream එක. chicken මේ ටේබල් ස්පූන් 5ක් විතර මේ වගේ එකතු කරන්න පුළුවන්. එකතු කරාම ඉතින් මේක ඇත්තටම හරි රසක් දෙනවා. ඉතින් මේකේ ක්‍රීමි ගතිය හොඳ රසක් එක තමයි ඉන්නේ. නමුත් ඔයගොල්ලන්ගේ ළඟ මේ chicken cream එක නැත්තම් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් fresh milk එකක් පුළුවන්. නැත්තම් කල් තියාගන්න කල් කිරි කියනවා නම් ඒත් කමක් නැහැ. ගොඩාක් දාන්න එපා. මොකද chicken cream එකේ තියෙන මේ thickness එක නෙවෙයි අරකේ තියෙන වතුර ගතිය. ඒක නේද? ඒක ටිකක් අඩුවෙන් දාන්න. දාලා ඔයගොල්ලන්ට පේන්නේ නැති මේ වගේ තමයි මේක හැදෙන්නේ. දැන් මේක නැටිගෙන එනකොට දැන් මම එකතු කරනවා දැන් chicken ටික. ඉතින් මේවල පේන්නේ නැති මේක හොඳට මේ නැටිගෙන එනවා. දැන් මම එකතු කරනවා අර කලින් අපි හදාගත්ත chicken එක. ඒකේ වතුර ගතියක් තියෙන ඒ ඔක්කොමත් එක්ක එකතු කරන්න කිසි ප්‍රශ්නයක් නැහැ.
මේ විදිහට එකතු කරන්න. කළා මේක මේ විදිහට නැවත වතාවක් පොඩ්ඩක් මේක ඔක්කොම එකට මේ ටිකක් තැම්බෙන්න දෙන්න. ඒ තැම්බෙන දැන් ඔයාලට පේන්නේ මේ හොඳ කන්සිස්ටන්සි එකක් තියෙනවා මේ සෝස් එකේ thickness එක. මේක ගොඩාක් වතුර වගේ වෙන්න බෑ. උදාහරණයක් ගත්තොත් පරිප්පුවක් වගේ කිරි හොද්දක් වගේ වෙන්න බෑ. මේක thick එකට තමයි තියෙන්න ඕනේ. ඉතින් මේක හිමීට නැතිගෙන එනවා. දැන් මම මේ විදිහට අර උළුහාල් කොළ මෙති කොළ මේ විදිහට පොඩ්ඩක් එකතු කරනවා. අපි කලින් දැම්මා. නමුත් මේක තව ටිකක් දැම්මහම මේකේ සුවඳ ඒ ඔක්කොම තියෙනවා මේකේ රසත් එක්ක. ඊළඟට දැන් අපිට පුළුවන් මේක පොඩි රසත් බලන්න. ඉතින් ඊට පස්සේ ලුණු හැම මදි නම් දාගන්න පුළුවන්. ඒ මතක ඇති අපි සීනි හැඳි දෙකක් දැම්මා. එතකොට මේක නියම පෙනුම නියම ඔරිජිනල් බටර් චිකන් එකේ පෙනුම තියෙනවා. ඒ thickness එක තියෙන. මම පොඩ්ඩක් මමත් රස බලන්නම්. හරියටම පර්ෆෙක්ට් එකටම තියෙනවා. රස ඒ විදිහටම තියෙන ඇඹුල් රහ කිරි ගතිය කජු දැම්ම අපි ඒ නිසා ඔක්කොම එක හරිම රසයි මේක. දැන් ඔයගොල්ලෝ පේන්නේ නැති මේක දැන් නටනවා. ඉතින් මේක නටාගෙන එනවා නිසා මොකද ගොඩාක් නටන්නේ නැහැ මේ පොඩි අට්ටියක් වගේ. මේක ටිකක් මේ නැටිගෙන ඉන්නේ. දැන් මම ලිප් ඕෆ් කරනවා. ඕෆ් කළා මම ප්ලේට් එකට දාලා පෙන්නන්න කොහොමද ඒක ගානිෂ් කරලා අපි ඒක ඉදිරිපත් කරන්න කියලා. ඉතින් මම මේ දැන් මේ ප්ලේට් එකේ දාලා තියෙන්නේ බෝල් එකට. ඉතින් මේ වගේ උඩින් අපිට පුළුවන් පොඩි ගානිෂ් එකක් කරන්න මේ තමයි අපේ චිකන් ක්‍රීම් එකෙන්. ඉතින් මේ විදිහට ටිකක් උඩින් මේ ආකාරයෙන් සකස ගන්න පුළුවන්. ඒත් එක්කම අපිට පුළුවන් මේ ෆ්‍රෙෂ් කොරියන්ඩර් චොප් කරලා අරගෙන මේ විදිහට ගානිෂ් කරගන්න. ඉතින් ඔන්න මම ඔයාලට ගානිෂ් කරලාම පෙන්නුවා. ඉතින් මේ විදිහට මේ මම ගානිෂ් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් පේනවා ඇති කොච්චර ලස්සනද කියලා. මේ හරිම සුවඳයි මේක. ඉතින් ඔයගොල්ලෝට මේක හදන්න පටන් ගත්තාම ඔයාලට තේරෙන්නේ මේ කොච්චර සුවඳද ඊළඟ රස ඒ විදිහටම. මම තියාගන්න මේ වීඩියෝ එක හොඳටම බලන්න. හරියට බලලා හරියටම පැහැදිලිව තේරුම් ගන්න. ඉතින් මේ විදිහට ඔයගොල්ලොත් හදන්න. ඉතින් ඔයගොල්ලෝ දැක්කා කොහොමද මේ බටර් චිකන් එක හදාගත්තේ කියලා. ඉතින් හරි පහසුයි ලේසි. හොඳට වීඩියෝ එක හරියට බලාගෙන හරියට ඉගෙන ගන්න. මම කිසිම රහසක් නැතුව ඔක්කොම ඔයගොල්ලෝ හරියට කියලා දුන්නා. ඉතින් සමහර අය මේ කලරින් එක කියලා දෙන්නෙත් නෑ. නමුත් මම ඔයාලට ඒ කලරින් දාන විදිහට කියලා දුන්නා. ඒ විදිහට හදලා ඔයගොල්ලොත් හදන්න. හරි රසයි. අමුත්තන්ට ඒක සංග්‍රහ කරන්න මේ වගේ බටර් චිකන් එකක් හදලා. මේ බටර් චිකන් එකට යන කෑ මේ සයිඩ් මීල් එකක් තමයි අපිට පාවිච්චි කරන්න පුළුවන්. පරාතා, ඊළඟට නාන් බ්‍රෙඩ් එක, ඊළඟ චපාති සහ ඒ වගේම බාස්මති රයිස් එකකට එක මේක සර්ව් කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් යමක් ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ගිහින් එන්න. සුබ දවසක්. ආයිබෝවන්.